හරි අයිබෝන් කියලා පිළිගන්නත් මගුල හැමෝම ටෙක් වයිබ්ස් වල YouTube channel එකට තවත් අලුත් මොනොත් වීඩියෝ එකකට හරි අදත් මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ තවත් unboxing and quick review එකක්. ඒ තමයි මෙන්න මේ AI Gimbal එක ගැන තමයි මම අද වීඩියෝ එක අරගෙන ආවේ. ඇත්තටම TikTok කරන කෙනෙකුට ඒ වගේම YouTube content create කරන කෙනෙකුට ගොඩක් වටින gimbal එකක් තමයි මෙන්න මේක. මෙන්න මේ කාරණාව ඔයගොල්ලන්ට වීඩියෝ කිස්සත් තේරෙයි අනිවාර්යයෙන්ම. රයිට් වීඩියෝ කරන්න කලින් මතක් කරන හැමදාම මතක් කරනවා වගේම තාම මේ channel එකට කෙනා පළවෙනි රතුපට subscribe බටන් press කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම ඉන්ටර් හැපින bell icon එකත් ඕල් දාලා තියාගන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා. ඒ වගේම වීඩියෝ එක skip නොකර බලන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, හැමෝටම බලන්න share කරන්න. එහෙනම් වීඩියෝ එක තරගෙන අවශ්‍යතාවය නැහැ අපි යමු වීඩියෝ එකට. right අනිත් හැම unboxing වීඩියෝ එක වගේම මේකෙදි මුලින්ම box එකේ පිටින්ම මොනවද බලා ගන්න පුළුවන් වෙන කියලා පොඩි introduction එකක් කරලා ඉන්නම්. right උඩින්ම අපිට මෙන්න මේ gimbal එකේ brand එක බලා ගන්න පුළුවන් Onesam කියලා. right ඊළඟට අපිට දෙවෙනියට auto face tracking කියලා මෙන්න මේ විදිහට ලොකෝට බලා ගන්න පුළුවන්. ඇත්තටම මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා මේකෙදි සඳහන් කිරීමක් කරා මේක AI gimbal එකක් කියලා. ඒ කියන්නේ artificial intelligence gimbal එකක් කියලා මම ඔයගොල්ලන්ට වීඩියෝ එකේ මුලදීම මතක් කිරීමක් කරා. ඒක මේකෙදිත් main key feature එකක් විදිහට මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. right ඊළඟට අපිට gimbal එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන් box එකේ මුලින්ම ඒ වගේම අපිට Onesam එකේ certificate එක මෙන්න මේ විදිහට පල්ලෙහෙන් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊළඟ box එකේ side එකට ආවට පස්සේ one brand one word කියලා බලා ගන්න පුළුවන්. Onesam එකෙන් එන හැම product එකකම මෙන්න මේ විදිහට මේක one word one brand one word කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊළඟට ඊළඟ side එකට අපිට ආවට පස්සේ මෙන්න මේකේ sitting shot ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ shots ටිකක් බලා ගන්න පුළුවන්. sitting shots, standing shots. ඒ වගේම මේකේ tripod එකට connect කරාම බලා ගන්න පුළුවන් වෙන මොන විදිහටද කියලා මෙන්න මේ විදිහට start shot කියලා shots ටිකක් බලා ගන්න පුළුවන් box එකේ side එකට ආවට පස්සේ. ඊළඟ box එකේ පිටිපස්සට ආවට පස්සේ අර මුලින්ම තිබ්බ දේවල් ටිකම තමයි ඒ features ටික ඒ විදිහටම පිටිපස්සට ආවට පස්සෙත් මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ gimbal එකේ කොටස් ටික මෙන්න මේ විදිහට නම් කරලා තිනවා. බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඇත්තටම box එකේදී නම් මෙන්න මේ දේවල් ටික තමයි අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. මෙන්න මේ introduction එක තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. හරි එහෙනම් අපි බලමු ඇතුළතදී අපිට කියන්නේ box එකේ ඇතුළතදී අපිට මොනවද හම්බෙන්නේ. ඒ කියන්නේ මේ වගේ gimbal එකක් unbox කරන පළවෙනි වතාව. ඒක නිසා මෙන්න මේ වගේ gimbal එකකට මොන වගේ දේවල්ද හම්බෙන්නේ කියලා කියන කාරණාව අපි දැන් බලමු. right මම මෙන්න මේ විදිහට box එක unbox කරගන්නවා. හරි. හරි මම අන්න මේ විදිහට මේක unbox කරගත්තා. right ඊළඟට මුලින්ම අපිට මේකේ charging cable එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක user manual එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ user manual එක තමයි අපිට මේ gimbal එක පාවිච්චි කරන්න ඕනේ කොහොමද, ඒ වගේම මේකේ මොන මොන features ද හම්බෙන්නේ කියන කාරණාව අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මතක් කරගන්න මේ වගේ gimbal එකක් පාවිච්චි කරන පළවෙනි වතාව නිසා අනිවාර්යයෙන්ම user manual එකත් එක්ක අපිට යන්න සිද්ධ වෙනවා මෙන්න මේකෙදි. මොකද කලින් මේ වගේ gimbal එකක් පාවිච්චි කරලා නැති නිසා. හරි මෙන්න මේ විදිහට මම ඔයගොල්ලෝ ඉස්සලා box එකේ පිටිනුත් පෙන්නුවා. shots ටිකක් තියෙනවා, sitting shots, standing shot, ඒ විදිහට shots ටිකක් තිබ්බා. අන්න ඒ ටික ඒ විදිහට මෙන්න මේම user manual එකට අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ gimbal එකේ parts මොනවාද ඒ හැමදේම මෙන්න මේ user manual එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා අපිට. හරි ඊළඟට අපිට box එකේ මුලින්ම මේ විදිහට stand එක බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මේ විදිහට සිලිකා ජෙල් පැකට් එකක් තියෙනවා. හරි ඊළඟට තමයි අපේ gimbal එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම ටිකක් බරයි. මේ විදිහට අපේ gimbal එක බලා ගන්න පුළුවන්. right අන්න මේ දේවල් ටික විතරයි අපිට box එකේදී නම් හම්බෙන්නේ. හරි. මෙන්න මේ විදිහට gimbal එක එළියට ගත්තට පස්සේ ඒ වගේ මතක් කරගන්න ඕනේ මෙන්න මේ gimbal එකේ ඔයගොල්ලන්ට ring light එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේකෙදිම අපිට මේ විදිහට light එකක් බලා ගන්න light එකකුත් බලා ගැනීම හැකියාවක් තියෙනවා. හරි මෙන්න මෙහෙම phone එක රඳව ගන්න පුළුවන් වෙන පොඩි කෑල්ලකුත් බලා ගන්න පුළුවන් මෙන්න මේ gimbal එකේම. හරි. ඒ වගේම මෙන්න මේක මේ විදිහට අපිට කැමති විදිහට adjust කරගන්න හැකියාවකුත් තියෙනවා. මේක තමයි අපේ කැමරාව. ඒ කියන්නේ මේකේ face detection පහසුකම තියෙනවා. එයාම face එක detect කරගෙන තනියම detect කරගෙන එයාම හැරෙන විදිහට තමයි artificial intelligence මම ඔයගොල්ලෝ ඉස්සෙල්ලා කිව්වා. එයාම හැරෙන විදිහට තමයි මේක customize කරලා තියෙන්නේ. මේක හදලා තියෙන්නේ. අන්න ඒකට තමයි අපිට අර විදිහට කැමරාවක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ මතක් කරනවා මේක සම්පූර්ණයෙන් ප්ලාස්ටික් වලින් තමයි බිල්ඩ් කරලා තියෙන්නේ. හරි මේක පාවිච්චි කරන කොහොමද කියන කාරණා මම ඔයගොල්ලන්ට ඉස්සරහට පෙන්නන්නම්. රයිට් ඊළඟට මේකේ බටන් and ports ගැන කතා කරොත් මේ විදිහට අපිට මම ඔයගොල්ලන්ට ඉස්සරහට මෙන්න මේ ලයිට් එක charge කරන port එක තමයි මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. USB port එකක් තමයි type C port එකක් තමයි මෙතනදී අපිට බලා ගැනීම හැකියාවක් තියෙන්නේ.
මෙන්න මේ ලයිට් එකත් ගොඩක් එළියයි. ඒ කියන්නේ රින් ලයිට් එකක් හා සමානවම එළියයි. right ඊළඟට මේ තියෙන්නේ බටන් එක ලයිට් එක on off කරන්න, ලයිට් එක අඩු වැඩි කරන්න. ඒ වගේම ලයිට් එකත් මේ විදිහට එහෙට මෙහෙට හැරවීමේ හැකියාවක් මේකෙදි බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ගොඩක් එළිය ලයිට් එකක්. ඒ කියන්නේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ලයිට් එකේ බ්‍රයිට්නස් ඒ විදිහට වැඩි කරගන්න පුළුවන් අතන බටන් එක ප්‍රෙස් කරලා. රයිට් ඊළඟට මෙන්න මේ විදිහට තමයි මේකේ ස්ටෑන්ඩ් එකට කනෙක්ට් කරන්න තියෙන්නේ. පින් එකට දාලා කරකවන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහටම පුළුවන් ඔයගොල්ලන්ට ස්ටෑන්ඩ් එකක් තියෙනවා නම් අන්නේ ස්ටෑන්ඩ් එකට උනත් මෙන්න මේ gimbal එක ෆිට කිරීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට. හරි. මේසයක් උඩ තියලා වගේ නම් අන්නේ ස්ටෑන්ඩ් එක ඕකේ. නමුත් ඔයගොල්ලෝ හිටගෙන වගේ වීඩියෝ එකක් කරනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම gimbal එක කනෙක්ට් කරන්න ඕනේ ස්ටෑන්ඩ් එකට. මම මෙන්න මේ විදිහට gimbal එක ඔන් කරගත්තා. right ඔයගොල්ලන්ට පේනවා ඔටෝම ඩිටෙක්ට් කරගත්තා. right මම මෙන්න මේ විදිහට කැමරාවෙන් එහෙට මෙහෙට යද්දි ඔයගොල්ලන්ට පේනවා එයාම මාව ඩිටෙක්ට් කරගෙන එහෙට මෙහෙට කරකිනවා. ඒ වගේ මතක් කරනවා TikTok කරන කෙනෙකුට වගේ නම් dance කරන කෙනෙකුට වගේ නම් ෆෝන් එක එහෙට මෙහෙට හරවන්න දෙයක් නැහැ. මෙන්න මේ වගේ gimbal එකක් තියෙනවා නම් එයාම අපිව ඔටෝ ඩිටෙක්ට් කරගෙන ඒ කියන්නේ එයාම ඩිටෙක්ට් කරගෙන එයාම එහෙට මෙහෙට හැරෙන නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවා මම මේ කැමරාවෙන් එහෙට යනවා මෙහෙට යනවා. එතකොට මෙයා මාව ඉන්ඩිකේට් කරගෙන එයාත් එහෙට මෙහෙට හැරවෙනවා බලා ගන්න පුළුවන්. ඇත්තට මෙන්න මේ කැමරාවෙන් තමයි අපිව එයා ඉන්ඩිකේට් කරගන්නේ. එයාට බැරි නම් අපිව හොයාගන්න මේ විදිහට අපිට මෙන්න මේ ලයිට් එක බ්ලින්ක් කරනවා බලා ගන්න පුළුවන්. හරි. ඒ වගේම මම ඔයගොල්ලෝ ඉතින් මතක් කරා මේක ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට් පහසුකම තියෙනවා කියලා. මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ gimbal එක වැඩ කරනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඒ වගේම මතක් කරනවා මේකෙදී ලැබෙන අනිත් features ලබා ගන්න නම් අපිට අනිවාර්යයෙන්ම මේක user manual එක පාවිච්චි කරන්න ඕන. මොකද මේක කලින් මේ වගේ දෙයක් පාවිච්චි කරලා නැති නිසා. ඒ වගේම මෙන්න මේ user manual එකද අපිට බලා ගන්න පුළුවන්. මේ බටන් එක ඩබල් ප්‍රෙස් කරොත් අංශක 360ක් මේක කැරකෙනවා. ඒ විදිහට මේ බටන් එක ප්‍රෙස් කරන විදිහ අනුවත් අපිට මේකේ features බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ gimbal එකේ අපිට ඊතල ගන්න පුළුවන්කමක් තිබුණා. උඩට ඊතලයක් ඒ වගේම පල්ලෙහාට ඊතලයක් විදිහට. ඒකෙදිත් අපිට මම ඔයගොල්ලෝ ඉස්සලා පෙන්නුවා සිටින් ෂොට් ඒ වගේම ස්ටෑන්ඩින් ෂොට් ඒ විදිහට අපිට අන්න ඒ මට්ටමට තමයි ඒ මට්ටමේ තමයි අපි මෙන්න මේ gimbal එක තියාගන්න ඕනි. එතකොට තමයි එයා අපිව ඩිටෙක්ට් කරගන්නේ කියන කාරණාවත් මේ මොහොතේදී අපි මතක තියාගන්න ඕනි. right මෙන්න මේ විදිහට අපිට user manual එකේදී ඔයගොල්ලෝ මෙතනදී පේනවා උඩට ඊතලයක් වගේම පල්ලෙහාට ඊතලයක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒකෙදී අපිට උඩට තියෙන්නේ ස්ටෑන්ඩින් ෂොට් එක පල්ලෙහාට ඊතලයක් තියෙන්නේ සිටින් ෂොට් එක. අන්න ඒ විදිහට තමයි එයාට අපිව ඉන්ඩිකේට් කරගන්න ලේසි වෙන්නේ. හරි. ඊළඟට මතක් කරන තවත් කාරණාවක් තමයි මෙන්න මේකේ බැටරි හෙල්ත් එක ගැන. ඔයගොල්ලෝ බොක්ස් එකේ පිටිනුත් දකින්න ඇති මේක ෆුල් charge කරලා non stop පැය 10ක් යූස් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඒ වගේම තමයි මේකේ ලයිට් එක ගැන කතා කරත් ලයිට් එක නම් ඊට එහා පාවිච්චි කරන්න පුළුවන් ඇති. මොකද මේකේ LED ලයිට් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. ඒක නිසා ඊට එහා පාවිච්චි කරන්න පුළුවන් ඇති. මේ gimbal එකේදී නම් බැටරි ෆුල් charge කරලා පැය 10ක වගේ කාලයක් යූස් කරන්න පුළුවන් non stop. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්න විදිහක් නැහැ. මොකද පැය 10ක් කොහොමත් වීඩියෝ එකක් කරන්නේ නැහනේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට වීඩියෝ එක විනාඩි 10ක් තිබුණත් උපරිම අනිවාර්යයෙන්ම එක දවසට විනාඩි 10 ගණන් පාවිච්චි කරත් සෑහෙන දවස් මෙන්න මේ gimbal එක charge කිරීමකින් පාවිච්චි කරන්න පුළුවන්. right ඊළඟට මතක් කරා මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරන විදිහ අනුව මේ gimbal එක control කරන විදි තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ angles වෙනස් කරන්න අවශ්‍යතාවයක් තියෙනවා. මෙන්න මේකෙදි අපිට tripod එකට හරි එහෙම නැත්නම් ඔයගොල්ලන්ට stand එකට හරි connect කරලා ඔයගොල්ලන්ට මේ විදිහට angle එක වෙනස් කරගෙන මේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේ මතක් කරනවා අනිත් gimbal වගේ නෙමෙයි මේ gimbal එක. ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලා කිව්වා මේකෙදි වෙන්නේ face එක detect කරගෙන හරි ඒ අදාළ දේ detect කරගෙන හැරවෙන එක විතරයි මේකෙදි වෙන්නේ. ඒ කියන්නේ අනිත් gimbals වල නම් සාමාන්‍යයෙන් ස්ටේබිලයිසර් පහසුකම තියෙනවා. මේක ස්ටේබිලයිසර් පහසුකමක් නෙමෙයි තියෙන්නේ. ෆේස් එක ඩිටෙක්ට් කරගෙන එයාම හැරෙන එක විතරයි මේකෙදි වෙන්නේ. ඇත්තටම ප්‍රයිස් එකට මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන් හොඳම gimbal එකක් විදිහට මම රෙකමන්ඩ් කරනවා. මොකද සාමාන්‍යයෙන් අර වගේ ස්ටේබිලයිසර් හොඳටම ස්ටේබිලයිසර් පහසුකම තියෙන gimbal එකක් කොහොමත් 50000න් උඩවත් අනිවාර්යෙන් වෙනවා. ඒ නිසා මේ ප්‍රයිස් එක ගන්න පුළුවන් හොඳ gimbal එකක් විදිහට මට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ඉස්සර පෙන්නුවා මෙන්න මේ විදිහට බටන් එක දෙපාරක් ප්‍රෙස් කරපුවම අංශක 360ක් කැරකෙනවා කියලා.
අන්න ඒක තමයි ඔයගොල්ලෝ දැන් දැක්කේ. රයිට්. ඇත්තටම වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකේදී මෙන්න මේ gimbal එක සම්බන්ධව ලොකු දෙයක්, ඒ කියන්නේ හොඳ අවබෝධයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඒ වගේම ඔයගොල්ලන්ට දැන් අදහසක් ගන්න පුළුවන් මෙන්න මේ gimbal එක ඔයගොල්ලන්ට පාවිච්චි වෙනවද, ඒ කියන්නේ ඔයගොල්ලන්ට යූස්ෆුල්ද නැද්ද කියන කාරණාව ඔයගොල්ලන්ට දැන් අදාළ අදහසක් එන්න ඇති කියලා මම අනිවාර්යයෙන්ම හිතනවා. රයිට්. ඇත්තටම මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න ඇති කියලා. වීඩියෝ එක ස්කිප් නොකර බලනවා නම් වීඩියෝ එක හොඳට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එකේ ප්‍රශ්න අඩු මොනවද තියෙනවා ඔතන යන පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ gimbal එක මෙදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් පළය ඩිස්ක්‍රිප්ෂන් එකට දාලා ලින්ක්ස් දාලා තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන්. ඒ ලින්ක්ස් හරහා ගිහලා හරි, ඒ නම්බර්ස් හරහා ගිහිල්ලා ඒ නම්බර්ස් වලට කෝල් කරලා හරි ඒ විස්තර දැනගෙන ඔයගොල්ලන්ට මේක මෙදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. හරි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.